instead of මේ instead of කියන එක අපි පාවිච්චි කරනවා ඒ වෙනුවට කියන අදහසින්. මේකෙදි මේ instead of කියන එකත් එක්ක අපි පාවිච්චි කරන verb එක තියන්න ඕනි ing ස්වරූපයෙන්. මුලින්ම ඔයා අදාළ sentence එක ලියනවා. ඊට පස්සේ instead of කියන එක දානවා. ඒකට අපි අදාළව දාන verb එක ing ස්වරූපයෙන් තියනවා. පාක් එකට යනව වෙනුවට මුලින්ම instead of කියන එක. දැන් යනව කියන්නේ go. මේක ing ඇවිල්ලා going වෙනවා. කොහෙටද යන්නේ? පාක් එකට. Instead of going to the park. Instead of going to the park. පාසල් එනවා වෙනුවට. Instead of coming to school. Instead of coming to school. පාසල් එනවා වෙනුවට. දැන් අපි බලමු කොහොමද හරියට sentence එක ගොඩනගන්නේ මේ instead of කියන එක යොදාගෙන. ඇය ගෙදර ඉඳන් ඉගෙන ගත්තා පාසල් යනවා වෙනුවට. එහෙමත් නැත්නම් ඇය ගෙදර ඉඳන් ඉගෙන ගත්තා පන්ති යනවා වෙනුවට. මේ වගේ දේවල් අපි කියනවනේ. ඇය ගෙදර ඉඳන් ඉගෙන ගත්තා කියන sentence එක තමයි අපි මුලින්ම දාන්න ඕනේ. She studied at home. She studied at home. පාසල් යනවා වෙනුවට. Instead of going to school. She studied at home instead of going to school. She studied at home instead of going to school. ඔහු තනිවම ගෙදර ගියා මාත් එක්ක යනවා වෙනුවට. ඔහු තනිවම ගෙදර ගියා. He went home alone instead of going with me. He went home alone instead of going with me. ඔහු තනිවම ගෙදර ගියා මාත් එක්ක යනවා වෙනුවට. ඇය කතා කළා ඇගේ සහෝදරයට තාත්තට කතා කරනවා වෙනුවට. She talked to her brother instead of talking to her father. She talked to her brother instead of talking to her father. මම ගෙදර ඉඳන් සෙල්ලම් කරනවා පාක් එකට යනවා වෙනුවට. මම ගෙදර ඉඳන් සෙල්ලම් කරනවා. I play at home. පාක් එකට යනවා වෙනුවට. Instead of going to the park. I play at home instead of going to the park. I play at home instead of going to the park. අපි දැන් බලමු කොහොමද මේ will you කියන එක පාවිච්චි කරන්න කියලා. මේ will you කියන එකෙන් අදහස තමයි කෝ කියන අදහස. අපි යමක් මොනවා හරි කෙනෙකුට කරන්නකෝ කියන්නකෝ එන්නකෝ කන්නකෝ මේ වගේ දේවල් අපි නිතරම කියන දේවල්නේ. මෙන්න මේ අවස්ථාවන් වලදී ඔයාලට පුළුවන් ඉංග්‍රීසියෙන් ඒක කියන්න will you කියන එක යොදාගෙන. යන්නකෝ go will you. යන්නකෝ එන්නකෝ come will you. කියන්නකෝ tell will you. කරුණා කරලා මට උදව් කරන්නකෝ please help me will you. Please help me will you. කන්නකෝ eat will you. ඔයාගේ පොත මට දෙන්නකෝ give me your book will you. Give me your book will you. ඔහුට එන්න දෙන්නකෝ let him come will you. Let him come will you.